ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ ගේමින් බිල්ඩ් එකේ තුන්වෙනි ඒ වගේම ෆයිනල් වීඩියෝ එකට. PC Guide LK එකෙන් මේ වගේ වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්න ගේමින් බිල්ඩ් එක ඒ වගේම මේ ගේමින් වල පර්ෆෝමන්ස් මේ හැම දෙයකටම උදව් කරපු කට්ටියට ඉස්සෙල්ලම thank you කියලා කියන්න මම කැමතියි. ඉතින් මේ බිල්ඩ් එක අද ඇත්තටම ඔයගොල්ලන්ට පෙන්වන්න assemble කරලා මේ හැම දෙයක්ම කරේ Nanotech එක නිසා. ඉතින් Nanotech එකේ numbers ඒ වගේම links ඔක්කොම ඔයාලට screen එකේ සහ පල්ලෙහා comment section එකේ තියෙයි. ඉතින් ලොකු thank you එකක් කියනවා Nanotech ලට. ඒ වගේම තමයි ඊළඟට මම thank you කියන්න කැමතියි ROG එහෙම නැත්නම් ASUS ශ්‍රී ලංකා එකට. මොකද ASUS ශ්‍රී ලංකා එකෙන් තමයි මට ප්‍රොවයිඩ් කරලා තියෙන්නේ මේ මදර් බෝඩ් එක සහ ග්‍රැෆික්ස් කාඩ් එක. ඉතින් ඒ දේවල් එහෙම තියෙද්දි ASUS බ්‍රෑන්ඩ් එක ගැන මම කියන්න කැමතියි. ASUS කියලා කියන්නේ ඔයාලට බජට් එක අනුව එක සෙග්මන්ට් වලින් ඉතාමත් පහසුවෙන් තෝරගන්න කම්පියුටර් මදර්බෝඩ්ස්, ග්‍රැෆික් කාඩ්ස්, DVD රයිටර්ස් මේ වගේ දේවල් වල ඉඳලා මොනිටර්ස්, ගේමින් මවුස්, කීබෝඩ්ස් මේ වගේ හැම දෙයක්ම එකම බ්‍රෑන්ඩ් එකකින් ඔයාලට ගන්න අවශ්‍ය නම් ඔයාලට ඒක තෝරගන්න පුළුවන් හොඳ තැනක් තමයි ASUS කියලා කියන්නේ. පළවෙනියට මම කැමති ඔයාලගේ අවධානය යොමු කරන්න මේකේ booting up time එකට. මොකද මම මේකට SSD එකක් දැම්මා C drive එකට. ඉතින් අපි බලමු කොච්චර වෙලාවක් යනවද මේ මැෂින් එක on වෙන්න කියලා. right. ඔයාලා දකින්න ඇති BIOS screen එක තමයි ටිකක් වෙලා තිබ්බේ. නමුත් එතන ඉඳලා OS එකට බූට් වෙන්න ඇත්තටම ගියේ ඉතාමත් පොඩි වෙලාවක්. ඉතින් මේ තමයි SSD එකක් දාපුවම ඔයාලගේ සිස්ටම් එකට ලැබෙන responsiveness එක. right. අපි යමු ගේම් එකක් දෙකක් බලන්න. right. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නේ Battlefield 1 performance කොහොමද කියන එක. ඉතින් Battlefield 1 කියලා කියන්නේ 2017 රිලීස් වෙච්ච ටිකක් demanding AAA title එකක්. ඉතින් මේ ගේම් එකේදී මම පාවිච්චි කරපු Core i3 processor එක සහ GTX 1060 කාඩ් එක combine කරලා මට 1080p ultra settings දාලා anti-aliasing on කරලා මේ ගේම් එක 60 fps constant ගන්න පුළුවන් වුණා. ඉතින් මෙතනදී මම තව දෙයක් කරාය තමයි 2007 නිකුත් කරාට පස්සේ අවුරුදු ගානක් යනකම් තිබ්බ ස්ටෑන්ඩඩ් එකක් වෙන will it play Crysis ඔරිජිනල් Crysis එක ප්ලේ කරන්න පුළුවන්ද කියන චැලෙන්ජ් එකක් තිබ්බා. very high settings Crysis 1 එකේ තිබ්බේ very high ultra නෙමෙයි setting එක. ඉතින් very high settings දාලා Crysis 1 මම ප්ලේ කරා මිෂන්ස් ඔක්කොම වගේ 85 fps 70 fps මේ වගේ තිබ්බේ. Downloading now. Got the intel. Proceeding to rendezvous. Good work, Nomad. According to these reports, they evacuated the entire civilian population in a matter of days. Fight like a man. Need a cover fire. Maximum. ඉතින් මෙතනදී ඔයාලට ඇත්තටම බලාගන්න පුළුවන් The Witcher 3, Tomb Raider, ඒ වගේම Splinter Cell මේ වගේ ගේම්ස් ගොඩක් මම ප්ලේ කරා. ඒ වගේම GTA 5. ඉතින් ඔයාලට කියන්න ඕන දේ තමයි මම ටෙස්ට් කරපු හැම ගේම් එකක්ම අල්ට්‍රා දාලා 60 fps ගන්න මට පුළුවන් වුණා.
ඉතින් මෙතනදි සමහර කට්ටිය මට මෙසේජස් දාලා තිබ්බා Core i3 එක bottleneck වෙන්න පුළුවන් කියලා. Core i3 7100 එක සහ Core i5 එකක් අතර ඔයාලා මාරු වුණොත් ඔයාලට frame rate එක තව frames 5-10ක් වගේ වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලගෙන් අහන්නේ ඔයාලට Core i3 වගේ රුපියල් 20000ක් ඇතුළත ගන්න පුළුවන් CPU එකකින් ගේමින් පර්ෆෝමන්ස් බැලන්ස් කරගෙන හොඳ VG එකකට යනවාද එහෙමත් නැත්නම් Core i5 ප්‍රොසෙසර් එකකට යනවාද කියලා. ඉතින් ඒ ගැන ඔයාලගේ කමෙන්ට්ස් පල්ලෙහා දාන්න. අපි බලමු මොන වගේ අවුට්පුට් එකක්ද ඔයාලගෙන් එන්නේ. ඉතින් සමහර කට්ටිය ඇති Core i5 CPUs පාවිච්චි කරන. අපි යමු එහෙනම් අපේ බිල්ඩ් එක ගැන කතා කරන්න. ඉතින් මීට කලින් තිබ්බ එපිසෝඩ් දෙක ඔයාලා බැලුවේ නැත්නම් දැන් ස්ක්‍රීන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒක. මගේ part 1 එක PC බිල්ඩ් එකේ මම කතා කරා මොන වගේ parts ද මම ගන්න යන්නේ කියලා. ඒ වගේම දෙවෙනි වීඩියෝ එක මම වෙන් කරේ මගේ assembly line up එක ඔයාලට පෙන්වන්න. මොකද මම හිතුවා ඒක ටිකක් වැදගත් වෙයි කියලා. ඉතින් ඒ වගේම ඉන්ට්‍රස්ටිං දෙයක් වුණායි තමයි මම රිසර්ච් කරලා ගත්ත කේසින් එක මේකට හරි ගියේ නැති එක. ඉතින් එතකොට අතරමැදි කේසින් එකක් මාරු කරන්න වුණා. ඉතින් මේ වගේ ප්‍රැක්ටිකල් ඉෂුස් එන්න පුළුවන් කියන එක ඔයාලා හැම වෙලේම ඔළුවේ තියාගන්න. ඉතින් ඔයාලා මේ බිල්ඩ් එක ගැන මොකුත් දන්නේ නැත්නම් මේ ස්ක්‍රීන් එකේ දැන් මම ඔයාලට දානවා මේකේ තියෙන දේවල් මොනවද කියලා. මම ගත්තේ Core i3 ප්‍රොසෙසර් එකක් 7100 ඒ කියන්නේ 7th gen එකේ Intel. ඒ වගේම මගේ මදර්බෝඩ් එක වෙන්නේ Asus Prime H270 Plus කියන මදර්බෝඩ් එක. ඒ වගේම RAM එක මම ගත්තේ 8GB DDR4. ඒ වගේම මගේ graphics card එක වෙන්නේ Asus GeForce GTX 1060 6GB version එකක්. ඉතින් ඔයාලා මගේ කලින් වීඩියෝ දෙක බැලුවා නම් මම ඔයාලට පැහැදිලිව කිව්වා මගේ ටාගට් එක තිබ්බේ 1050 Ti කාඩ් එකකට යන්න. ඉතින් ඒ වුණාට ස්ටොක් එකේ ප්‍රශ්නයක් නිසා ඒක හොයාගන්න බැරි වුණා අපිට ඒ කාඩ් එකක්. ඉතින් 1060 එකකට ගියා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ බිල්ඩ් එකේ එපිසෝඩ් 3ම බැලුවා කියලා. ඉතින් ගොඩක් thank you subscribe කරාට ඒ වගේම රැඳිලා ඉන්නවට. ඉතින් අපි බලමු ඔයාලගේ suggestions එක්ක ඊළඟට මොන වගේ බිල්ඩ් එකක්ද කරන්න ඕනේ කියලා. පල්ලෙහා comment section එකේ මට කියන්න. අපි බලමු මේ බිල්ඩ් එකත් ඔයාලට දෙන්න පුළුවන්ද කියලා. ඉතින් ලොකු thank you එකක් ඊළඟට යන්න ඕනේ YouTube එකේ මේ වීඩියෝස් බලන ඔයාලා හැම දෙනාටම ඔගේ subscribe කරලා channel එකත් එක්ක ඉන්න හැමෝටම ලොකු thank you එකක් කියනවා PC Guide LK එකෙන්. ඉතින් ඔයාලගේ කම්පියුටර් ගැන තියෙන ප්‍රශ්න අපේ Facebook page එකට දාන්න. පල්ලෙහා comment section එකේ දාන්න. ඒ ගැන මම කතා කරන්න ලෑස්ති. ඉතින් වීඩියෝ එකේ අන්තිමටත් මම ලොකු thank you එකක් කියන්න කැමති දෙහිවල Nanotech එකට. ඒ වගේම Asus ශ්‍රී ලංකාවකට මේ බිල්ඩ් එක කම්ප්ලීට් කරලා ඔයාලට ඒ එක්ස්පීරියන්ස් එක දෙන්න උදව් කිරීම සම්බන්ධව. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.